මුලින්ම දෙහි බෑයක් ගන්න පොඩි බෑයක් ගන්න මොකද අපි තොල් වලටන ගානේ තොල් එච්චර ලොකු නෑනේ හිඳ පොඩි ප්‍රමාණයක් හදා ගන්න මම පොඩි බෑයක් ගත්ත ඔය වගේ දෙහි බෑය දෙයක් අරගෙන හොඳට මිරික ගන්න හරි ඊට පස්සේ මේ පැණි ගන්න අපි අර මිරික ගත දෙහි බෑය එක බෑයක් තියාගන්න මම අර එක පැත්තක අයින් කරලා තිනේ ඒ වගේ තියාගන්න ඊට පස්සේ දෙහි එක අරගෙන හොඳට කවලම් කරගන්න දිය වෙනකම්ම කවලම් කරගන්න ඊට පස්සේ මම අර කිව්වනේ දෙහි බෑයක් තියාගන්න කියලා ඒකෙන් ওই හිස්ම ටික අරගෙන හොඳට තොල්වල ගාගන්න ওই මං ගාන විදියට හොඳට ගාගන්න ඕගලොන්ට ඒක අර ඇඹුල් රසක් වගේ එයි ඒ වුණාට මේ එක දිවෙන් අහක් කරලා ගන්න එපා හොඳට ගාගෙන ඊට පස්සේ විනාඩි 5ක් තියාගන්න විනාඩි 5ක් තියාගෙන මද උණු වතුරෙන් තොල් දෙක හොදලා අරින්න මද උණු වතුරෙන් හේදුවට පස්සේ හොඳට රෙදි කැලලක් කරන් පීද ගන්න ඔබලට පේනවා ඇති රෝස පාට දිට මම මේ ලිප්ටි බහුත් ගාලා නැහැ ගාන යනවා නෙමෙයි ගාලා නැහැ නැත්තම් කියයි මියා ලිප්ටි ගාලා අපිට කියනවා එක කියා මේ වීඩියෝ එක ගෙනාවේ Q&A එකට මම දාපු මේ ළඟදී දැම්ම Q&A එකට ගොඩක් අය අහලා තිබ්බ මම එකෙන් කිව්වා ඔයගලන්ට පස්සේ වෙන වීඩියෝ එකක් දාන්නම් කියලා එන්න ඒ හින්දා මම මේක දැම්මේ සහ 16K subscribers ලා thank you so much so much මාත් එක්ක මෙහෙම ඉන්නවට ඔයගොල්ලෝ ගොඩාක් අය කමෙන්ට්ස් දාලා තිබ්බ හොඳ මට හේට්ස් කමෙන්ට් නැති තරම් හැබැයි එකක් දෙකක් නම් තියෙනවා ඔය අනම් මනම් ඒවා දාලා මං ඒව ගණන් ගන්නෑ අනේ තැන්ක්යූ සෝ මච් ගොඩාක් අය මේ මට කමෙන්ට්ස් දාලා තිනවා දිග කමෙන්ට්ස් දාලා තිනවා මං මේ දවස්වල මම වීඩියෝ දෙකක් දැම්ම ෂෝට් අවුට්ස් දැම්මේ නැහැ ගොඩක් අය කිව්වා ඒ ෂෝට් අවුට්ස් දාන්න තියෙනවා මම මේ වීඩියෝ එකෙන් ගේන ෂෝට් අවුට්ස් හොඳයි හරි තැන්ක්යූ සෝ මච් 16Kගේ හැමෝටම ආදරේ දිගටම මාත් එක්ක මෙහෙම ඉන්න ඔයා මේ වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම් ප්ලීස් බල්ල විතරක් යන්න එපා සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබලා බෙල් අයිකන් එකත් ඔබලා ලයික් එකක් ටික් කරගෙන යන්න හරි අපි දැන් යන් ෂෝට් අවුට් දෙන්න පළවෙනි ෂෝට් අවුට් එක දෙන්නේ නැතු නැතුට අම්මෝ පිස්සුවෙන් වගේ මේ ටිකේ වීඩියෝස් හොය හොය බැලුවා දවසේ 10කට වඩා බැලුවා මුලින් ඉඳන් ඔක්කොම නෙක්ස්ට් වීඩියෝ එකේ ෂෝට් අවුට් එක ඔන්න ෂෝට් අවුට් එක දුන්නා ඔයාලට තැන්ක්යූ සෝ මච් කමෙන්ට් එකට අනිත් ෂෝට් අවුට් එක දෙන්නේ අංජලි බුදුගොඩ බුද්ධාගොඩද අංජලි කියන අංජලීට මගේ මැසේජ් කවදා අනේ සෝරි හොඳේ ඔන්න මම වාඩි ෂෝට් අවුට් එකම දුන්නා තැන්ක්යූ සෝ මච් කමෙන්ට් එකට අනිත් එක්කෙනා මලිපි සාවින් ඔයා මගේ කමෙන්ට්ස් කියවන්නෙම නෑ කමක් නෑ මුත්සරණයි අනේ සෝරි හොඳේ ගොඩාක් කමෙන්ට්ස් දාලා තිනා හින මිස් වෙනවා හැබැයි මං ඕගොල්ලෝ දාන හැම කමෙන්ට් එකක්ම කියවනවා හොඳේ මම හැම කමෙන්ට් එකක්ම කියවන එකක්වත් මගහරින්න නෑ මං අනිවාර්යෙන් රිප්ලයි දානවා මම රිප්ලයි දාන්න නැතුව ඉන්නේ නැහැ ඉන්ස්ටාගේට මට ගොඩක් DM වෙනවා මං හැමදාම ඒවට රිප්ලයි දානවා මම ඔක්කොටම රිප්ලයි දාලා තියෙන එන අලුත්ෙන් එන හැම එකටම රිප්ලයි දානවා මලිති සාමිනි තැන්ක්යූ සෝ මච් යාගේ කමෙන්ට් එකට ඔන්න මම වාර ෂෝට් අවුට් එකක් දුන්නා තැන්ක්යූ සෝ මච් එක්කෙනා ධනංජනි හේරත් අනේ ආකි මගේ නම කියන්නකෝ ඔන්න කිව්වා ධනංජනි තැන්ක්යූ සෝ මච් මාත් එක්ක මෙහෙම ඉන්නවට හැමෝටම ආදරේ ගොඩක් අය මට DM දාලා තිබ්බා ඉන්ස්ට එකට සහ මගේ මේල් එකටත් දාලා තිබ්බා මං ඒවට රිප්ලයි දැම්මා හැමෝටම මම රිප්ලයි දාන ඕගලන්ට මොන හරි පර්සනල් දෙයක් අහන්න තියෙනවා නම් ඉන්ස්ට එකට DM එකක් දාන අනිවාර්යෙන් මම රිප්ලයි දාන ඕගලන්ට එහෙනම් තැන්ක්යූ වීඩියෝ එක පිරිනකම් බැලුවට තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයගලොත් එක්ක ඉන්න පරිස්සමෙන් නිරෝගීව ඉන්න ආදරෙයි